good morning. අපි අද බලංගොඩ යනවා. අවිස්සවලට ළඟයි. බලංගොඩ කියන්නේ සබරගම කැම්පස් එකට යන්න බැලුවේ කියන්නේ බ්ලොග් එක ගන්න නෙමෙයි, ට්‍රිප් එකක් ට්‍රැවල් කරන්න ගන්න නෙමෙයි. පොඩි ගමනක් කියන්නේ එහෙනම් ගිහිල්ලා බලමු. උදේට කන්න නැවතුවා. ගිහිල්ලා බලමු ෆොටෝ ටිකක් ගැහුවා. ඉතින් දාන්නම්. කරමු කියන්නේ සීතලුත් නෑ රස්පෙකුත් නෑ. වෙලාව 9ට විතරයි. අපි නම් ගිහිල්ලා සෙට් වෙමු. ඉන්න අපි ආපහු වාහන. මේ බලංගොඩ පාස් කරලා ආවා. ඔයද වයින්නේ? තේින්නවනේ. මම ඉන්නේ පඹින්නේ වට view එකක් තියෙනවා. තියෙන්නේ නූරිලි වගේම තමයි සීතලයි. නාලා පට්ට ඇත්තටම ලස්සනයි යන්නේ. කිසිම සීතල අවුවයි කියන්නේ එකට විතර වෙලාව. කිසිම අවුවක් නිකුත් නැහැ. මේ පූල් එකට තියෙනවා. පස්ටාගේ සුපිරි යත්තා බලංගොඩ. ඔයාලා දෙන්නේ යන බලන්න මොකද කියලා ආදරේ. දැන් කෑවා බලංගොඩින් එල්ල කාලා මේ දැන් පොඩ්ඩක් මේ අපිට සෙට් වුණා මේ පීල්ලා. ඒ පීල්ලෙන් දැන් නාන්න තමයි බැලුවේ. එහෙනම් පීල්ලට කොහොමද බලමු වතුර සීතලයිද මොකක්ද කියලා. නාලා හරි අපි යන් එනම් පීල්ල බලන්න. යන්නේ අමාරු වාරේ. සුපිරි view එකක් තියෙනවා. බලන්න හිතලක් තියෙන වතුර බලමු නිකන් ඉස්සෙල්ලා මෙතෙන්ද බහැලා අතන කෙනෙක් නානවා පීල්. මාළුන්නා මොකද දැන් එච්චර නිතර තිබ්බද? ඉතින් වතුර වැඩි දාන්න විදියට අපි දැන් යන්නේ පීල්ලට. කඩ දින ඔක්කොම වහලා තින්නේ මේ මොකද හිටියක් තින්නේ කොරෝනාෙන් එන්නේ කාලේ හැම
එකකින් දාලා අවිසල් යනවා ඉල්ල ෂෝට් කට් එකකින් දැම්මේ මොකද්ද බං අර හන්දිය දෙහියෝනේ දෙහියෝ අයි මේ හැලියකටින් දැම්මා මේ අවිසල් ෂෝට් කට් එකක් ඉතින් දෙහියෝට දාලා අපි යනවා දැන් බ්ලොග් එක ඉවරයි එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න